අපි දැන් ඉන්නේ ජුවල් කියන ප්ලේස් එකේ සිංගප්පූරුවේ තියෙන. මෙතන අපි උඩටම ඇවිල්ලා තියෙන level 5 එකට. ඉතින් මෙතන mirror maze එකක් තියෙන ඒ වගේම මේ පැත්තේ restaurants කීපයක් තියෙන ඒ වගේම පල්ලෙහා කන්න දැන් ඕන තරම් තියෙනවා. ඉතින් මෙතන ගොඩක් පොඩි අයට හොඳයි එක එක activities තියෙනවා. අපි ඉස්සරහට ගිහින් බලමු මේ හරිය කොහොමද කියලා. ජුවල් කියන ප්ලේස් එක ගැන කතා කරොත් මේ වෝටර්ෆෝල් එක තියෙන්නේ චැන්ගි එයාපෝට් එක ඇතුලේ. ඉතින් චැන්ගි එයාපෝට් එකේ ඉඳලා ඇවිදගෙනත් මෙතනට එන්න පුළුවන්, නැත්නම් ඔයගොල්ලන්ට ටැක්සි එකක් අරගෙන එන්නත් පුළුවන්. ඉතින් මේ වෝටර්ෆෝල් එක මීටර 40ක් උසයි. ඉතින් ඒ වගේම මේක ඔක්කොම මෑන් මේඩ් වෝටර්ෆෝල් එකක්. හරිම ලස්සනයි, කියා ගන්න බැරි විදිහේ එක්ස්පීරියන්ස් එකක් ඒක දැකීමත්. මේ ජුවල් කියන ඒරියා එකේ ඔක්කොම තට්ටු 7ක් තියෙනවා. ඉතින් මෙතන රෙස්ටෝරන්ට්, shopping, ඒ වගේම බබාලට ප්ලේ කරන්න දේවල්, මේ හැමදේම මෙතන තියෙනවා. ඉතින් ඔයා ට්‍රාන්සිට් එකක් ගන්නවා නම් සිංගප්පූරු වල ටික දවසක් ඉන්නවා නම් මේ හැමදේම එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට අමතරව මේ වගේ බබාලට පොඩි ඩයිනසෝස්ලා තියෙනවා අපිට try කරන්න. ඉතින් අපි ඒකත් try කරා බබාලත් එක්ක. අපි දැන් ට්‍රේන් එකක් ගන්න ඇවිල්ලා ඉන්නේ. අපි හිතුවා මෙහි තියෙන චයිනා ටවුන් කියලා එතන ට්‍රේන් රයිඩ් එකකින් තමයි එතනට යන්න ඕන. ටැක්සි එකක් ගන්නත් පුළුවන්. නමුත් මැරිනා සෑන්ඩ්ස් බේ එකේ ඉඳලා අපිට ට්‍රේන් එක අරගෙන එතනට කෙලින්ම යන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි හිතුවා ට්‍රේන් එක ගන්නවා කියලා. මෙතන තමයි ට්‍රේන් ස්ටේෂන් එක. මැරිනා සෑන්ඩ්ස් බේ එකේ තියෙන බේ ෆ්‍රන්ට් කියන ට්‍රේන් ස්ටේෂන් එකේ ඉන්නේ. මෙතන මේගොල්ලෝගේ $10 සිංගප්පූරු $10 දීලා කාඩ් එකක් ගන්න පුළුවන්. ඒතර $5 top up එකක් එක්ක මම හිතන්නේ කොහොමද $10 තමයි කාඩ් එක උනේ. මෙතන ඉඳලා වැඩි දුරක් නැහැ. ඉතින් අපි හිතුවා ඒ හින්දා ට්‍රේන් එක අරගෙන ගිහිල්ලා බලනවා කියලා ඒ එක්ස්පීරියන්ස් එකක්. දැන් ගිහින් බලමු කොහොමද චයිනා ටවුන් කියලා. අපි ඊට පස්සේ ගියා සිංගප්පූරු සිටි එකෙන් චුට්ටක් එහාට චයිනා ටවුන් කියලා තමයි හරියට කියන්නේ. ඉතින් අපි ට්‍රේන් එක අරගෙන මෙතනට ගියා. මොකද අපිට ඕන වුණා ටිකක් සිංගප්පූරු වල එළියට ගිහිල්ලා ඒ හැමදේමත් එක්ස්පීරියන්ස් කරලා බලන්න. මේ චයිනා ටවුන් කියන කන්සෙප්ට් එක ගොඩක් රටවල් වල තියෙනවා. ඉතින් එතනදී අපිට අඩුවට කෑම බීම, චීනෙන් එන බඩු, ඔයගොල්ලෝ දන්නවා ඉලෙක්ට්‍රික් අයිටම්ස්, එතකොට පර්ෆියුම්, කෑම බීම ගොඩක් ඒවා ඩුප්ලිකේට් ඒවා දැන් ඔරිජිනල් බඩු වගේම දේවල් මෙතන තියෙනවා වෙන බ්‍රෑන්ඩ් එකේ මේ විදිහටම හදලා අපිට ගන්න පුළුවන් හැකියාව. ඉතින් අපි ෆේක් කියලා කියනවා. ඉතින් ඒ විදිහට ඒක ගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන තව බ්‍රෑන්ඩඩ් shops උත් තිබ්බා. අපිට බ්‍රෑන්ඩඩ් ඒවා ගන්නවා නම් ඒ විදිහට ඒවත් පර්චේස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තට මේක මේ චයිනා ටවුන් කියන ඒරියා එක මාකට් එකක් වගේ. ගොඩාක් කට්ටිය මෙතනට එනවා බඩු ගන්න. ඒ වගේම ස්පෙෂලි ටුවරිස්ලා, ලෝකල්ස්ලා වුණත් එනවා අඩුවට. අපිට හැමදේම මේ වගේ ඒරියා එකකින් ගැනීමේ හැකියාව තියෙනවා. අපි චයිනා ටවුන් එකට ගිහිල්ලා ඇඳුම් එහෙමත් බලමු. මොකද මේ ගවුම් හැමදේම $5යි 10යි වගේ ප්‍රයිසස් වලට යන්නේ. අනිත් එක ක්වොලිටි එක ගත්තොත් ලොකු ක්වොලිටි එකක් නැහැ. නමුත් ඉතින් එදිනෙදා පාවිච්චියට ගන්න බඩු එහෙම මෙතන මේ ඒරියා එකේ ගොඩක් අඩුවට ගන්න පුළුවන්කම තිබ්බා.
ඊට අමතරව මම ඉස්සෙල්ලත් කිව්වා ඔයගොල්ලන්ට කියන්නේ අනිත් බ්‍රෑන්ඩඩ් අයිටම්ස් සපත්තු ඇඳුම් ඒ වගේ දේවලුත් මේ හරියම ගන්න තියෙනවා. ඉතින් අපිට කැමති නම් හොඳ බ්‍රෑන්ඩ් වලට යන්නත් හැකියාව තියෙනවා. නමුත් අතේ තියෙන මුදලට ගන්න තරම් හැමදේම මේ චයිනා ටවුන් කියන ඒරියා එකේ තිබුණා. අපි දැන් ඉන්නේ චයිනා ටවුන් එක ඇතුලේ. ඉතන එක බඩු කෑම බීම souvenirs gift ඔය වගේ දේවල් ගොඩාක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගියා ලන්ච් ගන්න. අපිට ඉතින් ඕන වුණා ටිකක් ඔතෙන්ටික් චයිනීස් විදිහට මොකද චයිනා ටවුන් එකේ ඉන්න හින්දා ඒ වගේ දෙයක් එපා try කරන්න. ඉතින් අපි ලන්ච් වලටම හින්දා තමයි මේ චයිනා ටවුන් වලට ආවේ. ඉතින් මගේ නංගිලත් මෙතනදී ඒගොල්ලොත් අපිත් එක්ක සිංගප්පූරු වලට ආවා. මොකද අපි දෙගොල්ලොම ඩුබායි ට්‍රිප් එක ගිහලා ඉවර වෙලා තමයි දැන් මේ නිව්සීලන්ත ආපහු යන ගමන්. ඉතින් ඒ හින්දා ඒගොල්ලොත් අපිත් එක්ක මේ දවස් ටික සිංගප්පූරු වල ගත කළා. ගන්න ඇවිල්ලා ඉන්නේ. මෙතන තියෙනවා ඩොලර් එකට 6 ඩ්‍රැගන් ෆෘට් පපායා වරකත් තියෙනවා. නමුත් අමතකලා කන්න හම්බෙන්නේ නැති නිසා එකත් එකක් දෙකයි. තව ෆ්‍රෙෂ් ඒවා තියෙනවා. මෙතන මේ මැංගෝ සුප් තියෙනවා. අපිට මැංගෝ සුප් ඩුබායි වලින් කෑවනේ අපි ඒ හින්දා Singapore කියලා ගහලා තියෙනවා. අද දැන් අපේ ලාස්ට් ඩේ එක මේ ට්‍රිප් එකේ සති දෙකක් අපි ඩුබායි සිංගප්පූරු ගිහිල්ලා දැන් අද අන්තිම දවස් අපි දැන් ෆ්ලයිට් එක ගන්න යන්න හදන්නේ. දැන් වෙලා 5:00යි උදේ. ඉතින් 8යි ගානට අපිට ෆ්ලයිට් එක තියෙන්නේ. දැන් මෙතන ඉඳලා එයාපෝට් එකට විනාඩි වැඩි දුරක් නැහැ. ඉතින් විනාඩි කිහිපයයි තියෙන්නේ. ටැක්සි එකක් එනකන් ඉන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අපේ සිංගප්පූරු ඩුබායි ටුවර් එක එන්ජොයි කරන්න ඇති කියලා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දැන් අපි මෙතනින් ගිහිල්ලා එයාපෝට් එකේ duty free එකේ චුට්ටක් ඇවිදින්න බලාපොරොත්තු වෙනවා. මම ඒකෙත් පුළුවන් විදිහට ඔයගොල්ලන්ට videos ටිකක් අරගෙන එන්න. ඊට අමතරව thank you අපිව subscribe කරලා තියෙනවට ඒ වගේම අපේ channel එක බලනවට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. දුකින් වුණත් අපේ ට්‍රිප් එක දැන් ඉවර වෙන්න ළඟයි. මොකද අපි ඩුබායි ගිහිල්ලා දැන් සිංගප්පූරු වලත් දවස් කිහිපයක් ඉඳලා අපි දැන් ආපහු නිව්සීලන්ත යන ගමන්. ඉතින් දැන් මේ අපි යන්නේ චෙකින් වෙන්න. ඉතින් එයාපෝට් එකේ දැන් යා නිව්සීලන්ත චෙකින් කවුන්ටර් එකට ගිහිල්ලා අපි උදේ 8යි ගානට ෆ්ලයිට් එක තිබ්බ. ඉතින් පාන්දර ඉඳලම බබාලවත් ඇහැරගෙන අපි ඊට පස්සේ චෙකින් වෙන්න ගියා. ඉතින් මේ අපේ ට්‍රිප් එකේ අවසානයේ කියලා හිතන කොටත් දුකයි. නමුත් ඉතින් ආපහු මේ වගේ ට්‍රිප් එකක් යන්න බලාපොරොත්තු වෙන තමයි අපි ආපහු නිව්සීලන්ත එන්නේ. එතනින් තමයි නිව්සීලන්ත ෆ්ලයිට් එක ගන්න යන්න ඕනේ. A21 සාමාන්‍ය මේගොල්ලෝගේ කියන්නේ හැමදාම එකම ගේට් එක තමයි එක එයාලයින්ස් වලට යූස් කරන්නේ. ඉතින් නිව්සීලන්ත යන කෙනෙක් නම් අනිවාර්යෙන් මෙතන ට්‍රේන් එක අරගෙන ඊට පස්සේ තමයි බෝට් වෙන්න තියෙන්නේ.
මම හිතනවා වෙනදා වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. ඒ වගේම මගේ channel එකත් එක්ක ඉස්සරහටත් රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. ඒ වගේම අලුත් කෙනෙක් ඉන්නවා නම් මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.